ලෝකනාථ වූ අප තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ අනිමිස ලෝචන පූජාවෙන් පිදුම් ලැබූ උතුම් විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ රන් කඳේ පිහිට ආරක්ෂාව ආශිර්වාදය අපේ ජීවිතවලට සැලසේවා කියන උතුම් ප්‍රාර්ථනාවෙන් අප බෝධි වන්දනාව හා ඒකාත්මික වෙමු. සම්බුදු ගුණ මාතු කරවන බෝධිය බුදු රැස් මාලා විහිදෙන බෝධිය ගෞතම මුනි දුන් පිට දුන් බෝධිය සාදු වඳිමු ජය සිරි මහ බෝධිය. වීතරාගී ගුණ මතු වෙන බෝධිය ජීවමාන මුනිදුන් වැනි බෝධිය සම්බුදු දෙනෙතින් පුදලද බෝධිය වඳිමු උතුම් ජය සිරි මහ බෝධිය. නෙතේ කඳුළු කැට පිසලන බෝධිය ගතේ රැඳුණු දොස් දුරලන බෝධිය හිතේ නැගුණු දුක දුරලන බෝධිය නිබඳ වඳිමු ජය සිරි මහ බෝධිය. සිලි සිලි හඬින් සිත සනසන බෝරජුනේ ග්‍රහ දොස් දුරැර සෙත දනවන බෝරජුනේ දුක්කම් කටොලු මග හරවන බෝරජුනේ පුදනෙමි පහන් ආලෝකය බෝරජුනේ යන එන මගේ විපතක් නොමවන ලෙසට. විඳිනා සිතේ ලතැවුල් පහ වන ලෙසට. කරදර තමයි ජීවිතයේ එක දිගට. බාරයි මගේ ජීවිතයම බෝරජුට. බුදුගෙන් පිදුම් ලබනට පින්කළ සමිඳේ අප කළ පින් මදිලු බුදු දැකූමට සමිඳේ. බුදු සිහි කරලා අප ඔබ ගාට මේ වැන්දේ.. බුදුමෙන් පිහිට වෙනු මැන මහා බෝසමිදේ. සම්මා සම්බුදු ගුණ සිහි වේවා. සියලු අපල දොස් මින් දුරු වේවා. මර බල සුන් කළ බෝ රජු ගාවා. සම්මා සම්බුදු පිහිට ලැබේවා. රැකී රක්ෂා දියුණුව ඇති වේවා. නැති බැරි කම් ආග හිග දුරු වේවා. ගෙදර දොරේ සමගිය ඇති වේවා. ජයසිරි මහා බෝ පිහිට ලැබේවා. පෙළින් පෙළට තෙල් පහන් දිලෙනවා. අතින් අතට මල් දෝත පිරෙනවා. මදින් මදට වැටි සුවඳ අමනවා. සිතින් සිතට බුදු ගුණය දැනෙනවා. උපන් සියලු දේ අනියත වන වාග මුවින් දෙසූ තුන් ලොවටම වී අග. බුදුන් වහන්සේ වැඩම කරන මග පියුම් පිපෙනවා. සිරිපා යුග ළඟ හදක ඇඩය ගත් බෝපත් සෙවණේ හිතක නිසල බව වඩවයි නිතිනේ. නිහඬ රැයක මුනි බණ දම් ඇසුනේ නිවන සිතට මං පෙත බෝ සෙවණේ. සාදු සාදු සාදු. ඔබේ ජීවිතයට ග්‍රහ නක්ෂත්‍රානුකූලව බලපාන සකල අන්තරාය සර්ව උපද්‍රවයන් දුරින් දුරු වී මෙලොව සැනසිලිදායක වාසනාවන්ත ජීවිතයකට මේ ආශිර්වාදාත්මක සෙත් කවි වන්දනාවේ පිහිට සලසා ගමු. විසල් දස බල ගුණය රැඳුනා නිරන්තරවම බුදු ගතේ දිලුනි සම්මා සම්බුද්ධ ගුණ සදා කල්හිම මිහි මතේ. එවන් සිරිමත් මුනිදු ගුණ කඳ වඳිමි සැදැහෙන් මගේ සිතේ. සියලු අපලම දුරු වෙලා ගොස් රැඳී සැනසුම හදවතේ. කලක් පවතින. රෝග පීඩා මේ වසර තුල සුවම වේවා. නිධන්ගත ලෙඩ රෝග ඇත්නම් එකී රෝගද නිමා වේවා. ඉහෙන් බහිනා රෝග නොමැතිව දියුණුවේ පෙර මග සැදේවා. උතුම් දළදා මහිමි බලයෙන් සියලු කරදර මග හැරේවා. ඉදි කරන්නට පිඹුරුපත් සැදී නිවසේ කටයුතු ඉවර වේවා. ණයට පොලියට ගත්තු දේවල් ගෙවන්නට ශක්තිය ලැබේවා. පතන රැකියාවල්ද ලැබිලා අනාගතයද එළිය වේවා. මහා බෝධියේ සරණ ලැබිලා අතුරු අනතුරු මග ඇරේවා. දස මස පුරා මා කුස තුල දරාගෙන රස කිරි පොවා මා ඇකයේ හොවාගෙන ඇති දැඩි කෙරු මගේ පුතුනේ කියාගෙන මව්ගුණ වඳිමි දෝතම හිස තියාගෙන. නැති බැරි කමක් නොකියා හැම සැපත දෙන දෙවියෙක් වගේ රැකවල් සලසලා දෙන. පුතුනේ කියා කියමින් සැනසීම දෙන. පියගුණ වඳින්නෙමි මම අත් මුදුන් ගෙන. පැවැත් වූ උතුම් ආශිර්වාද පූජාවේ අනන්ත බුදුගුණ බලයෙන් අනන්ත බුදුගුණ ආශිර්වාදයෙන් ඔබට අපට සැමට රටට සියලු යහපත සැලසේවා..